මං අද ගෙනාවා හෑන්ඩ් මික්සර් එකක්, ස්ටෑන්ඩ් එකත් එක්ක එන එකක්. මේකත් Innovex කියන බ්‍රෑන්ඩ් එකෙන් එන්නේ IHM4B කියන මොඩල් නම් එකෙන්. මේක what 300ක මෝටර් එකක් තමා එන්නේ. මෙතනින් ලොක් එක කරලා ගන්න පුළුවන්. මේ වගේ තමා එන්නේ මැෂින් මේ මික්සර් එක. මේක what 300ක මෝටර් එකක් එන්නේ, කොපර් මෝටර් එකක් එන්නේ. 100% කොපර්, තනිකරම කොපර් මෝටර් එකක් එන්නේ. මේ වගේ තමයි එන්නේ. මේකේ මේ ඔයාලට පේනවා වෙන්න නැති මේ ටූල් දෙකේ වෙනසක් තියෙනවා. මේකේ නිකන් දැති රෝදයක් වගේ තියෙනවා, මේකේ නෑ. මේකේ දැති රෝදේ මේ බෝල් එකේ මේ කට්ටෙට වැටෙනවා. එතකොට මේක අපි මේ ප්ලග් කරලා මේකේ ස්පීඩ් එක දාලා ගියාට පස්සේ මේක කැරකෙනවා. මේකත් කැරකෙද්දි මේ බෝල් එකත් කැරකෙනවා. එතකොට අපි හදන මික්සර් එක හොඳට මික්ස් වෙනවා. ඒ වගේ තමයි එන්නේ. මේ වගේ ස්ටෑන්ඩ් එකක් එනවා. මේකත් කඩා ගන්න පුළුවන් මෙහෙම උඩට කරලා. ඊට පස්සේ බෝල් එක ගන්න පුළුවන්. මේ වගේ තමයි තියෙන්නේ. මේක Innovex brand එකේ එන්නේ. මේකට අවුරුද්දක වොරන්ටියක් හම්බ වෙනවා. අවුරුද්දෙන් පස්සේ ගෙවල වුණත් රිපෙයාර් කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ පෙනුමක් තියෙන්නේ. සාමාන්‍ය මේක දැන් මාකට් එකේ රුපියල් 14,000කට වගේ ගන්න පුළුවන්. වගකීමක් ඇතුව අවුරුද්දක වොරන්ටියක් හම්බ වෙනවා. අවුරුද්දෙන් පස්සේ ගෙවල වුණත් රිපෙයාර් කරගන්න පුළුවන්. Innovex shop එකට, දම්රෝ ෂෝරූම් එකට දීලා. ඔයාලත් මික්සර් එකක් බැලුවා නම් Innovex එකක් ගන්න කියලා මං කියනවා. මගේ වීඩියෝස් හොඳයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට ජය වේවා.